සුබම සුබ දවසක් කියලා පිළිගන්නවා අස්වැසුම් ප්‍රතිලාභී ඔයාලා හැම කෙනෙක්වම අදත් සැමටම මුදල් YouTube නාලිකාවෙන් කියන අලුත්ම වීඩියෝ එකට. ඉතින් අද 2026 ජනවාරි 23 සිකුරාදා මං ජනවාරි මාසේ අස්වැසුම්ලාභීන් වෙනුවෙන් සුබම සුබ පණිවිඩයක් තමයි අරගෙන ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඔයාලා මෙච්චර කල් දුක් වෙලානේ හිටියේ ජනවාරි මාසේ අස්වැසුම් මුදල් ලැබුණේ නෑ කියලා. ඉතින් රජය මගින් ජනවාරි මාසේ අස්වැසුම් මුදල් ලාභීන්ට සුබම සුබ පණිවිඩයක් අරන් ඇවිල්ලා තියෙනවා. ඉතින් ජනවාරි මාසේ අස්වැසුම් මුදල් මේ වන විටත් පළමු වන අදියරේ කට්ටියට සහ දෙවන අදියරේ කට්ටියගේ සිස්ටම් එකට වැටලා තියෙනවා. ඉතින් මුදල් ඒ හා සම්බන්ධයෙන් තව විශේෂ නිවේදන කිහිපයක් රජය මගින් අරගෙන ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒ විශේෂ නිවේදන මොනවද කියන්න තමයි අද මම මේ වීඩියෝ එක අරගෙන ආවේ. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඔයා තාමත් අපේ සැමටම මුදල් YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න. මේ වීඩියෝ එක ඔයාගේ නොදන්න යාළුවන්ටත් බලන්න හැකි තාක් ෂෙයා කරන්න. ඉතින් අපි යමු වීඩියෝ එකට. මේක බලන ඔයාටත් රුපියල් 20000ක මුදල් ත්‍යාගයක් දිනා ගන්න ඕන නම් කරන්න තියෙන්නේ පුංචිම පුංචි දෙයයි. මුලින්ම මං රතු පාටින් රවුම් කරලා පෙන්නන තැන උඩින් ටච් කරන්න. ඊට පස්සේ ඔයාට මගේ අස්වැසුම YouTube channel හතර පෙන්වාවි. උඩින්ම තියෙනවා සැමටම මුදල් කියලා YouTube channel එකක්. ඒක ඉස්සරහින් තියෙන සුදු පාට subscribe button එක උඩින් ටච් කරන්න. ඊට පස්සේ දෙවනියට තියෙනවා අස්වැසුම කියලා channel එකක්. ඒක ඉස්සරහිනුත් අර වගේ සුදු පාට subscribe button එකක් තියෙනවා. ඒක උඩිනුත් ක්ලික් කරන්න. ඊළඟට තියෙනවා අස්වැසුම හරිම තොරතුරු කියලා channel එකක්. ඒක ඉස්සරහින් තියෙන සුදු පාට subscribe button එක උඩත් ක්ලික් කරගන්න. අවසානයට තියෙනවා එසන තොරතුරු කියලා channel එකක්. ඒක ඉස්සරහින් තියෙන සුදු පාට subscribe button එක උඩත් ක්ලික් කරගන්න. ඉතින් මේ විදිහට ඔයා මගේ YouTube channel හතරම subscribe කරලා තිබ්බොත් එක YouTube channel එකට රුපියල් 5000 ගානේ YouTube channel හතරටම රුපියල් 20000ක මුදල් ත්‍යාගයක් ඔයාට දිනා ගන්න පුළුවන්. ඒ නිසා අනිවාර්යෙන් මගේ YouTube channel හතරම subscribe කරලා තියාගන්න. ඉතින් මුලින්ම කියන්න ඕනේ අද 2026 ජනවාරි 23 සිකුරාදා. ඉතින් මං කලින් වීඩියෝස් වල මගේ කිව්වා අද අනිවාර්යෙන්ම ජනවාරි අස්වැසුම් මුදල් සිස්ටම් එකට වැටෙනවා කියලා. ඉතින් මං කිව්වා වගේම මගේ තොරතුරු සත්‍ය වුණා. ඉතින් අද රජයෙන් ජනවාරි අස්වැසුම් මුදල් මේ විදිහට සිස්ටම් එකට දාලා තිනවා. ඉතින් පළවෙනි අදියරේ කට්ටියට සහ දෙවන අදියරේ කට්ටියගේ මුදල් තමයි මේ විදිහට රජය මගින් සිස්ටම් එකට බැර කරලා තියෙන්නේ. ඉතින් මේක බලන කවුරු හරි ඉන්නවා නම් සිස්ටම් එක චෙක් කරගන්න දන්නේ නැති. ඒ කියන්නේ ඔයාලගේ මුදල් දැන් වැටලානේ තියෙන්නේ. ඒක තහවුරු කරගන්න සිස්ටම් එක චෙක් කරගන්න දන්නේ නැති කවුරු හරි ඉන්නවා නම් දැන්මම පල්ලෙහා කමෙන්ට් එකක් දාන්න ඔයාගේ නම. මං අනිවාර්යෙන් ඔයාට සල්ලි වැටලාද නැද්ද කියලා අනිවාර්යෙන් සිස්ටම් එක චෙක් කරලා දෙන්නම්. දැන්ටමත් ගොඩක් කට්ටියගේ අද දවසේ ඇතුළත මං සිස්ටම් එක චෙක් කරලා දුන්නා. ඔයාගේ සිස්ටම් එක චෙක් කරගන්න ඕන නම් දැන්මම පල්ලෙහා කමෙන්ට් එකක් දාන්න ඔයාගේ නම. ඒ වගේම තමයි තව දවස් පහකින්, ඒ කියන්නේ අද ජනවාරි 23 ජනවාරි 28, තව දවස් පහකින් ජනවාරි 28. ඉතින් ජනවාරි 28 වෙනිදායින් පස්සේ මේ සල්ලි ඔයාලගේ බැංකුවට වැටෙනවා. බැංකුවෙන් ගන්න පුළුවන් ඔයාලට මේ සල්ලි. ඉතින් පළවෙනි අදියරේ කට්ටියට සහ දෙවන අදියරේ කට්ටියට තමයි මම මේ තොරතුරු අරන් ආවේ. ඒ නිසා කවුරුත් බය වෙන්න එපා. ජනවාරි අස්වැසුම් මුදල් ඔන්න හැමෝටම ලැබිලා තියෙනවා. ඉතින් මේ වගේ තොරතුරු තවත් රජයෙන් ලැබූ සැනින් මං ඔයාලට අරගෙන එනවා. ඉතින් අපේ නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙලා ඉන්න ඔයාලා හැම කෙනෙක්ටම සුබම සුබ දවසක්.